තාක්ෂණික පිළිබඳ සොයන සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙලා ඉන්න ටෙක්නිකල් ලෑන්ඩ් YouTube channel එක සමග අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් එන්නේ හැම දිනාගෙම කතා බහට මේ දිනවල ලක් වෙලා තියෙනවා. YouTube Shorts channel එකක් ඉක්මනට create කරලා ඔයාගේ channel එක grow කරගන්න. ඒ වෙනුවෙන් මම ඔයාලට මේ වීඩියෝ එකෙන් අරන් ආවේ YouTube Shorts වීඩියෝ කරනවා නම් channel ideas 7ක් පිළිබඳව තමයි මේ වීඩියෝ එකෙන් එකදිගට විස්තර කරන්නේ. එක දිගටම මා සමග රැඳී ඉන්න කියලා ආරාධනා කරනවා. ඔයාලා දැනට මගේ channel එකට අලුත් සමයක නම් subscribe කරන්න අමතක කරන්න එපා. bell icon එකත් click කරලා තියාගමු. අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මොනවද මේ channel idea 7 කියලා YouTube Shorts creator කෙනෙක් කරන්න ඕනේ. හැම දෙනාගේම කතා බහට මේ දිනවල ලක් වෙලා තියෙනවා. ඔයාලා දන්නවද YouTube Shorts පිළිබඳව? ඉක්මනට YouTube Shorts channel එකක් start කරලා ඒ channel එක grow කරගන්න. එහෙනම් ඔයාලගේ channel එක ඊටම පහසුවෙන් grow කරගන්න ඕන මෙන්න මේ channel ideas ටික ඔයාලා එකක් කරා නම් අනිවාර්යෙන්ම ගොඩ යන්න පුළුවන්. ඊටම පහසුවෙන් බොහෝ දෙනෙක් ඔයා දන්නවා ඇති YouTube Shorts වල competition ගොඩක් තියෙනවා. ඒක නිසා මේ channel ideas අත් කරා නම් ඔයාලට ඊටම පහසුවෙන් ඔයාගේ channel එක grow කරගැනීමේ අවස්ථාව තියෙනවා. පළවෙනි idea එක හැටියට මම කතා කරන්නේ ඔයාලා lifestyle එක පිළිබඳව. ඒ කියන්නේ ඔයාලා කොහෙද යන්නේ මොනවද කන්නේ ඒ පිළිබඳව ඔයාලගේ lifestyle එක shorts channel එකක් create කරන්න ඕන. ඒකත් පළවෙනි idea එක. දෙවෙනි idea එක ඔයාලා fitness පිළිබඳව දන්නවනම් ඔයාලා ව්‍යායාම හරි ක්‍රමය මොකක්ද වැරදි ක්‍රමය මොකක්ද කියලා මේ විදිහට YouTube short channel එකක් create කරලා වීඩියෝ අප්ලෝඩ් කරන එක දෙවෙනි ක්‍රමය. තවත් එක දෙයක් තමයි ඔයාලා ස්වාභාවික පරිසරය පිළිබඳ වීඩියෝස් දසුන් එකතු කරලා වීඩියෝස් shorts channel එකක් open කරගන්න. ඒක ගොඩක් දෙනා අතර ජනප්‍රිය වෙයි අනිවාර්යෙන්ම. මේ පිළිබඳව ඔයාලා channel එක YouTube short channel එකක් කරනවා නම් අවධානය යොමු කරන්න. ඊළඟ කාරණය තමයි ඔයාලා මේකප් ගැන දන්න ඕන. මේකප් පිළිබඳව shorts video කරන්න. ඒකෙන් ඔයාලා පෙන්වන්න ඕන ඉස්සල්ලා තිබුණු තත්ත්වයයි මේකප් කරාට පස්සේ තිබුණු තත්ත්වයයි ඒ පිළිබඳව ඔයාලා අදහස් දෙන්න. ඒකත් හොඳ ක්‍රමයක් ඔයාලගේ YouTube Shorts channel එක ගොඩ දාගන්න. තවත් එක දෙයක් තමයි ඔයාලා දන්නවා gadget review කරන්න. ගොඩක් කෙනෙක් ජනප්‍රියයි මේක බලන්න gadget review කරන එක. ඒ පිළිබඳවත් ඔයාලට පුළුවන් Shorts channel එකක් create කරලා වීඩියෝ දාගෙන යන්න. මේ ක්‍රම ටික ඔයාලා හරියට කරන්න ඉතාම පහසුවෙන් YouTube Shorts videos ඔයාලට viral කරගන්න පුළුවන්. තාම කෙටි කාල සීමාවක් ඒ වගේම ඔයාගේ channel එක grow කරගන්නත් පුළුවන්. ඉතාම පහසුවෙන් මේ ක්‍රම ටික යටතේ ඔයාලා ඉක්මනින්ම channel එකක් හදලා. එහෙනම් මම කිව්ව මේ කාරණා ඔයාලා අන්තර්ගත කරලා ඔයාලගේම කියලා YouTube channel එකක් create කරලා ඔයාලා ගොඩ දාගන්න කොහොම හරි ඔයාලගේ channel එක ඉතාම පහසුවෙන් මේ ක්‍රම යටතේ ඔයාලා YouTube short channel එකක් create කරා නම් ඉතාම පහසුවෙන් හිතන්න බැරි විදිහට ඔයාලට channel එක grow කරගන්න පුළුවන්. මම හිතන්නේ නැවතත් මේ වගේ YouTube සම්බන්ධ අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. හැම දිනකටම තෙරුවන් සරණයි.